ඔයාටත් හිතුණු දවස් තියෙනවද දවසට තියෙන වැඩ ගොඩ කරලා ඉවර කරන්න පැය 24ත් මදි නේද කියලා? ඉතින් මට නම් සමහර වෙලාවට ඒ විදිහට හිතෙනවා. හැබැයි මොන දේ කරත් මට නම් මේ මදි වෙන්නේ නිදා ගන්න වෙලාව තමයි. කොහොම හරි මෙහෙම බලනකොට බාහිරින් ඉඳලා බලන කෙනෙකුට හිතන්න පුළුවන් අනේ ඔයාට මේ ගෙදරට වෙලා ජොබ් එකක් කරන්නේ නැහැ, බබාලා දෙන්නා බලාගෙන ඉන්න නේ තියෙන්නේ කියලා. බබාලා දෙන්නෙක් වුණත් තුන් දෙනෙක් වුණත් එක්කෙනෙක් වුණත් ඒ තියෙන අවදානම දැන් බලන්නකෝ සෙල්ලම් බඩු වලම කොච්චර මේ දේවල් තියෙනවද, පොඩි පොඩි රෝද තියෙනවා. ඔය අනම් මනම් කටක නහයක දාගන්න පුළුවන් දේවල් ඕන තරම් තියෙනවා. ඉතින් ඔහොම තමයි. බලන්නකෝ ඔය විදිහට ස්පීඩ් විදිහට අපිට වැඩක් කරගන්න පුළුවන් නම් කොච්චර හොඳයිද කියලා.